හරි දැන් මං. කකුල ඇල්ලුවා හරි මං. ඉන්නව නෑනේ. දැන් එපා වෙලා ඉන්න. ඇඟිලි ගියා වගේ. ආ බැලුම් බෝලයක් ආ ඔන්න. ඔන්න උඩින් දානවා. ඔන්න අල්ලගන්න. ඔන්න එක හීනෙක හැංගිලා. හායි ළමයි, welcome to my channel. ඉතින් මේ ව්ලොග් එක බබාගේ බර්ත්ඩේ ෂූට් එක කරපු විදිහ තමයි. අයියට කියලා තමයි බබාගේ බර්ත්ඩේ ෂූට් එක කරගත්තේ. නුඹේ අනේ. එක හීනෙක හැංගිලා ඉන්නේ සිඟිති කිරිල්ලක් පාඩුවේ. ඔව් මම ඇඳගත්තා. ගුලි වී නුරා පැන් සීතලේ මීදී අහසේ සැරා සංසාරයේ. එකමත් රටක ආයේ අමා බිම් හසකෙන් යායේ පිපෙන්නම් විඳින්නම් ආදරේ වයන්නම් හද වීණාවේ සුපින්බරගේ සංසාරේ සොයන්නම් සිඹින්නම් නැති වූ ආදරේ ගිලන් උඹට දෙන්න දැන් මං. කකුල ඇල්ලුවා හරි මං. හරි නේද? දැන් නිකන් මේ කකුල වගේ හරි. ආ දාන්න බෑ දැන් දාපන් ඔය. තපත් ලොකු නේ. මුතු ඔය ගන්න. මුතු ආ කියන්න. නෑ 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 ඒ ඇස කඳුලින් රතු වනේ රිදුනේ දුක් හිර මං දැනේ. මේක බඩ නෑ. මගේ සඳ සිහින ටිකක් ගියා. මට තේරුණා ඒක. බිම් හසකෙන් යායේ පිපෙන්නම් විඳින්නම් ආදරේ. ගොඩ තියනවා ගොඩ තියනවා. හරි අර මම මේ මේ ඒක අල්ලගන්න ඈ. මේක නෑ නේ. ආදරේ මල් ගත්තා. මං හිතාගෙන හිටියේ මේ එකයි බැලුම් බෝල එක කරා මූණක් අරගෙන ගලගල ඉන්නවා. මෙහෙම තියන්න බෑ. පොල් ගස් පැත්තට පිටිපස්ස දාලා හරවන්න. බලන්න හරි කියලා. මෙයා ඉන්නේ ටක් ගාලා ගහන්න එපා. අපි ඔය ටික පස්සේ ගමු. මේක වැඩිද? ආ බැලුම් අරගෙන. කතා ගන්නවා. ඒ බෑ. ඒ බැලුම් කනු කනු. ඒක නෙමෙයි අන්න යන්න. අපි කියනවා. ඔන්න. ඒක දෙමු. බැලුන් ටික පිටිපස්සට දාන්න. උඩට යනවා නෝ. නෝ නෝ ඉතුරු පෙති ටික අල්ලගන්න. බෝල හරි ඉස්සරහට. මේ ටික දෙන්න බෝල ටික තියන්නකෝ පිටිපස්සේ. ආ මේ බැලුම ගන්න. ආ පුතා මේක ගන්න. මේක ගන්න. මේක තියාගෙන අර ආ ඔව් හිටන්න. ආ මේ ඔව් මේ පැත්ත කතා කරන්න. උඩ පැත්ත බලන්න බලන්න. ආ බබා බබා ඒ දැන් ආ මෙහෙ මෙහෙ මෙහෙ. ඒක පොරේ ගහනවා. ඔව් තේරෙන්නේ නෑනේ. අර ඉතුරු පෙති ටික ඔක්කොම කඩලා ගනින් කියලා කිව්වේ බං. ඔව් ඔව්. ආ මේක ගන්න. දැන් තමයි මැසේජ් එක කරන්න. ඔන්න ඔන්න මේ මේක ගන්නකො අතට. ආ මේක ගන්නකො. ආ මේක නෑ නෑ. ආව දැන් ඔබ. දැන් අල්ලන් ඉන්නවා අර මං. උඹට දෙනවා. කොහොමද ඉතින්? පැත්ත ගහලා. ආ ආ මේක ගන්න. ඔන්න ඔන්න ඉතින් අල්ලගන්න. ආ මේ මේකත් එක නැති කරා. එකක් තියෙනවනේ. ඔව් ගැලවුණා. නෑ නෑ නෑ. ආ තුන් තියන්න කියලා. එක කලින් එකක් තිබ්බනම් බැලුම අල්ලන් හිටගෙන ඉන්නවනේ. එකක්. තව ටිකක් ගමු මේ වගේ. මොකද ඒක ආ හිටන් කියන්න පුතා. මේ හිතන්නේ. ආ හරි. ආ හරි. කතා දැන් ඔය කට්ටිය කතා කරන්න. ඉක්මනට ඉක්මනට ඉක්මනට. මේ මේ කනු කනු බබා කතා කරන්න කතා කරන්න. අයියෝ. මේ ඔහොම මදයි යකෝ තව විනාඩියක් විතර හිටන් හිටියා. යඩ තාම හිටනවා. ආ ඒ ආ අතයි කියන්නේ ඔන්න අපිට කියනවා. නෝනා යන්නකෝ මං ගියොත් මේ හිටන් අනු කනු ඒ ඔන්න අලේ අයියෝ ඉඳ ගන්නවා. ගොම්බෙට ආ ගොම්බෙට අවුලක් නෑ. නෑ ඉතේ ගාලා ගාන කන්න පුළුවන්. ආ ඒ උත්තර කායි කකුල. ඉන්නව නෑනේ නෑ එපා එපා එපා. අද විතරයි. ඔද උයිතොලයි ඔන්න. මේ අර දෙබරේට කරකැන්නේ. නෑ නෑ. ආ ඔව් ඔව් හරි කියලා. අයියෝ. දැන් පොඩක් ගන්න මේක දෙමුකෝ අතට. මේක ගන්න. මේක ගන්න. මේක ගන්න. ඒ හරි. මේ අම්මා යන නෑ. අපි යන් අපි යන් අපි භූමියන් අපි යන්. ආයෙ මල්ලට යනවා. නෑ නෑ. අර එකේ බැලමු දෙන්න. තියෙන එක බං අර රවුම් ඒවා තියෙන තුන් කොහොමද? හරි ඔහොම තියෙනවා. අනු මෙහෙ බලන්න. අනු වෙන කොහෙද බලන් කල්පනා කරන්නේ. මේ බලන්න ඉන්න. හරි බබා මොකද මේ කරන්නේ බබා ෆොටෝ ගන්න. මේ මේ බලන්න ඈ. දෙකම එක පාර ගන්න බෑ ඉතින්. මං ගත්තා බං මොකද කරුනේ? කොහොමද ඇඟිලි ගෑවිලා වගේ. ආ බැලුම් බෝලයක් ආ ඔන්න. ඔන්න උඩින් දානවා. ඔන්න අල්ලගන්න. ඔන්න ඉසික්කවුවා. එයා එක්ක. අයියෝ. දෙකක් තුන් දෙනා. අර මේ දැන් දැන් දෙක නේ වෙච්ච දැන් අපි දැන්. ඉඳගෙන දෙකක් තුනක් ගමු තුන් දෙනා. දැන් බයි දීලා ඉන්නවා. අනිත් එක. ඉරිකොන අයියේ. ආ එන්න බලන්න. කෙල්ල බය වුණා. ආ ආ. අර බලන්න සුදු. මං කොණ්ඩේ කඩන්නම් ඉන්නකෝ. ආ එකක් කරනවා. දැන් මෙයා මේ මිලිය වෙන්න හදනවා. එයා ඉඳගෙන. ඉතින් මාත් ඉන්න බෑ ලස්සනට. ඉතින් මාත් ඉන්න බෑ ලස්සනට. ආ. එයා හිටලා ෆෝන් එක දෙනවලු බබාට. ආ ෆෝන් එක නෑ. ආ ෆෝන් එක ඉල්ල ගන්නකෝ බබාට. පාඩුවේ අර පැත්ත බලන්න. ළඟට එන්න. අර පැත්ත බලන්න. ගුලිවී නුරා පැන් සීතලේ අර බලන්නකෝ. ආ නෑ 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 ආසේ එහෙම බලන්නකෝ. සංසාරයේ බලන්නද කියන්නේ. නේ නෝනා පොඩි බලන්න පොඩි මේ පැත්ත හරවන්න මේ දිහා බලන්න. මා පෙම් හසකින් යායි පිපෙන්නම් දින්නම් ආදරේ වයන්නම් හද හීනාවේ සුපින්දරගේ සංසාරේ සොයන්නම් මේ මගේ පිටිපස්සට බං මේ ළඟට. සිඟිති ආදරේ ගිලන් වෙලා සඳක් මෙදා හොයන්න බලන්න කවුරුත් නෑ. මේකේ ගන්න වෙන්නේ ලවන්තම මගේ කුමරු. 2 2 3 3 ගිලන් වෙලා සඳක් මෙදා හොයන්න බලන්න කවුරුත් නෑ තුරුල් වෙලා ලවන්තම මගේ කුමරු. ඉබේ ඇස කඳුලින් රතු වුණේ රිදුනේ පපුවේ දුක් හිර වූ මන් දැනේ මැලවී ගොපුල් පිති රාත්‍රියේ දුප්පත් මගේ සඳ සිහිනයේ එකමත් රටක.